යනවා ඉස්සෙල් කිව්වා මගේ YouTube channel එකට. ඉතින් අන්න අද ගෙනාවේ ෆීල්ඩ් ට්‍රික් අයට සුපිරි මම තමයි ක්‍රීප්. ඉතින් උඹ මේ ඉස්සරහට ඇවිල්ලා මේ යන්න එපා. අපි යන් මේ ආකාරයට ලස්සනට හදලා තියෙනවා. මෙතන අපේ සෙට් එක ඉන්නවා. අපි යන් ගැම්මට. ඉතින් අපි මෙතනින් යන්න තමයි ඉස්සෙල්ලා එතන තියෙන මේ රේල් මේ පීල දාගන්න ඕන. ඉතින් මං යන්නම් පිටිපස්සට යාළුවනේ. නැත්තම් මුන් ටික හරි පේරියට යන්නේ නෑ. ඔන්න දැන් යන හදන්නේ 1යි 2යි 3යි. ඔන්න ගෑම්මට යනවා. යාළුවනේ අර ගොල්ලොත් පිටිපස්සට එනවා. අනේ මං දන්නේ. හිර වුණා ගැම්ම හරි. යන් යාළුවනේ ඉක්මනට මේ මෙතන මේ මල මගුලක් කරනවා. යන් ඉක්මනට මේ මොකද්ද කරන්නේ මේ යන් හරි යාළුවනේ ගැම්මට යනවා. අන්න බලන්න මං යනවා ඌ යන්නේ නැහැ. ඔන්න ගැම්මට යනවා අපි. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න මේකට අනිවාර්යෙන් ගානේ වීව්ස් 1000ක්වත් ඕන. ඉතින් මෙහෙම යමු ගැම්මට. ඉතින් එන්න මෙහෙ ආකාරයට ලස්සනට යනවා. බුක් ගාලා පනිනවා. ඊට පස්සේ ආපහු යනවා. අපි බහිමු. ඉතින් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. අර පූසා කොහෙද දන්නේ නැහැ. ඌ ගියා. අන්න ඌ යනවා තාම. ඉතින් අපි බලමු උඩට මේක කොයි වගේද කියලා. ගැම්මට අපි උඩට යන් යාළුවනේ. ඔන්න මෙතන ගහලා තියෙන ෆීල්ඩ් ට්‍රික් කියලා CIK මට ප්ලේ බටන් එකක් ඇදුවා. ඒක ලස්සන නැතුව ඇති. ඇත්ත වගේ නැතුව ඇති. කමක් නෑ. මෙතන තියෙනවා සිංහල කියලා. ඒක ඉතින් පස්සේනේ ගහන්න පුළුවන් වුණේ. ඒකට ඉඩ නැති වුණේ යාළුවනේ. ඒකයි. ඉතින් ගැම්මට සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. අනිවාර්යෙන් ලයික් කරන්න තව කරන්න. ඉතින් අපි ආදරේ ගිහිල්ලා එන්නම්. බයි බයි. ගැම්මට සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ලස්සනට වැටෙනවා. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න වීඩියෝ ටික අය බලන්න අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. බයි බයි.